ඉන්ෆර්මේෂන් නිමන YouTube channel එකත් එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඔයගොල්ලන්ට මම කලින් වීඩියෝ එකකින් අරගෙන ආව තවත් Bitcoin mining site එක payment proof මේ වීඩියෝ එකකින් අරගෙන ආවා. වීඩියෝ එකට යන්න කලින් ඉන්ෆර්මේෂන් නිමන YouTube channel එකත් එක තාමත් එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා දැම්ම එකතු වෙන්න. ඔටෝමයිනින් සයිට් එක ගැන මම කරපු පළවෙනි වීඩියෝ එක බලපු නැති කවුරු හරි ඉන්නවා නම් පල්ලෙහා description එකේ තියෙන link එකෙන් ගිහලා ඔයගලන්ට පුළුවන් පළවෙනි වීඩියෝ එක බලන්න. මම ඒක register වෙන්න කොහොමද කියලා දෙනවා. මේ සයිට් එකේ register වෙන්න අවශ්‍ය link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් ඒ link එකෙන් ඇවිල්ලා register වෙන්න. මේක register වෙන හැමෝටම free gigahertz power 1000ක් ලබා දෙනවා. මම ඔයගලන්ට මේ සයිට් එක ගැන විස්තර ටිකක් කියන්න. ඔයගලන්ට පේනවා දැන් total members ලා 40780ක් ඉන්නවා. total deposit එක BTC 5.55ක් තියෙනවා. total withdrawal එක 0.2.3ක් තියෙනවා. මෙතන ඒගොල්ලන්ගේ about එක ගැන විස්තර තියෙනවා. මේගොල්ලන්ගේ මෙතන plan එක ගැන පොඩි විස්තරයක් දීලා තියෙනවා. ඒ කියන්නේ minimum gigahertz power 1000ක් අපි buy කරන්න ඕනේ. maximum 10000ක් තියෙනවා. ඒ කියන්නේ පළවෙනි plan එකේ 103යි daily commission එක. මේ විදිහට plan තියෙනවා 3.5යි 4යි. ඒකේ maximum සමාන minimum gigahertz power 11000ක් buy කරන්න ඕනේ. එතනින් එහාට තමයි 3.5ක් හම්බ වෙන්නේ. මේ විදිහට තියෙනවා 4.5 විදිහට තියෙනවා. ඊට පස්සේ මෙතන ටික විස්තර ටිකක් තියෙනවා. පල්ලේ affiliate program එක ගැන තියෙනවා. affiliate program එකේ පළවෙනි level එක කියන්නේ level 3ක් තියෙනවා. පළවෙනි level එකේ refer කෙනෙක්ගේ 115ක් commission එකක් හම්බ වෙනවා. දෙවෙනි level එකේ refer කෙනෙක්ගේ 107ක් commission එකක් හම්බ වෙනවා. තුන්වෙනි level එකේ refer කෙනෙක්ගේ 105ක commission එකක් හම්බ වෙනවා. මේ විදිහට තමයි refer commission එක හම්බ වෙන්නේ. මෙතන ඊට පස්සේ තව විස්තර ටිකක් තියෙනවා. මම ඔයගලන්ට මේක මගේ account එක log වෙලා පෙන්නන්නම්. ඕගොල්ලෝ register වෙන්න කොහොමද කියලා බලන්න ඕන. මගේ පළවෙනි වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. මම දැන් මගේ account එක log වෙන්න යන්නේ. මම දැන් මගේ account එක log වෙලා තියෙනවා. ඔයගලන්ට පේනවා මගේ account balance එක සතෝසි 4606ක් විදියට තියෙනවා. මගේ active gigahertz power 3000ක් තියෙනවා. gigahertz power 3000ක් තියෙනවා. මගේ 103ක current plan එක තියෙන්නේ. ඔයගලන්ට පේනවා මගේ daily earning එක සතෝසි 9000ක් විදියට තියෙනවා. මට මාසෙට සතෝසි 2,70,000කට වඩා වැඩි ප්‍රමාණයක් earn කරන්න පුළුවන්. මම මේක සතෝසි ලක්ෂ 2ක් ඩිපොසිට් කරා. මෙතන ඔයගොල්ලන්ගේ account ID එක තියෙනවා. මෙතන withdraw address එක තියෙනවා. මෙතන refer commission එක තියෙනවා. මේ විදිහට තමයි මෙතන ඔයගොල්ලන්ගේ dashboard එක පෙන්නන්නේ. ඔයගොල්ලන්ට මේක withdraw එක ගන්න නම් අනිවාර්යෙන් සතෝසි 1,20,000ක් වත් minimum deposit කරන්න ඕනේ. මොකද මේකේ gigahertz power 2000 පන්නලා ඔයගොල්ලන්ට power එකක් තියෙන්න ඕනේ. කියන්නේ 2100ක් වත් අඩුම තියෙන්න ඕනේ. හින්දා ඔයගොල්ලෝ මිනිමම් සතෝසි 1,20,000ක් විතර ඩිපොසිට් කරන්න ඕනේ. මේක ඩිපොසිට් කරන රිස්ක් එකක් ගන්න කැමති කට්ටිය විතරක් ඩිපොසිට් කරලා ඕගලන්ට පුළුවන් earn කරන්න. මේක ඩිපොසිට් කරනකොට ඒගොල්ලන් හොඳ ගෙවීමක් කරනවා. මම ඕගලන්ට මගේ withdraw එක පෙන්නන්න. මේක මම ඩිපොසිට් කරන්නේ කොහොමද කියලා මුලින් පෙන්නලා ඉන්න. මේක ඩිපොසිට් කියන එකට යන්න ඕනේ. ඩිපොසිට් කියන එක ක්ලික් කරාට පස්සේ මේ විදිහට ඒගොල්ලන් දෙනවා Bitcoin, Litecoin, Bitcoin Cash, Dogecoin, Ethereum, perfect money, pay ඔයගොල්ලන් කැමති විදිහට ඩිපොසිට් කරන්න පුළුවන්. pay ඩොලර්ස් වලින් ඩොලර් 10ක් Ethereum නම් මේ විදිහට තියෙන ඒගොල්ලන් amount එක දීලා minimum amount එක දීලා තියෙන්නේ. ඔයගොල්ලන්ට වෙනවා minimum amount එක BTC න සතෝසි ලක්ෂයක් ඒ විදිහට ඩිපොසිට් කරන්න තියෙන්නේ. ඔයගොල්ලන් මෙතන get address කියන එක ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරාට පස්සේ ඒගොල්ලෝ අපිට ඇඩ්‍රස් එකක් දෙනවා. මේ විදිහට ඇඩ්‍රස් එකක් දෙනවා. මේ ඇඩ්‍රස් එක කොපි කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඩිපොසිට් එක මේ ඇඩ්‍රස් එකට සෙන්ඩ් කරන්න. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් QR code එක ස්කෑන් කරලා ඒකට එතනින් ඇඩ්‍රස් එක අරගෙන සෙන්ඩ් කරන්න. මිනිමම් ඩිපොසිට් එක සතෝසි ලක්ෂයයි. ඔයගොල්ලන්ට පෙන්නන්නම් ආයි. ඔයගොල්ලන්ට වෙන මිනිමම් ඩිපොසිට් එක සතෝසි ලක්ෂයයි. Litecoin නම් 0.216ක්. ඒ විදිහට තියෙනවා. Bitcoin Cash නම් 0.04යි. ඒ විදිහට තියෙන ඔයගලන්ට පුළුවන් රිස්ක් එකක් ගන්න කැමති නම් ඩිපොසිට් කරලා earn කරන්න. ඔයගලන්ට ඊට පස්සේ මෙතන refer එකට ගිහිල්ලා ඔයගලන්ට power එක වැඩි කරගන්න පුළුවන්. මම ඔයගලන්ට පෙන්නන්න. මගේ දැන් ඔයගලන්ට පේනවා reference ලා 18ක් ඉන්නවා. මේ ඔක්කොම free වැඩ කරන් යන කට්ටිය. ඔයගලන්ට මෙතන මේ referral link එකේ තියෙන ඔයගලන්ට පුළුවන් මේ link එක share කරලා කට්ටිය හඳුන්වලා දීලා ඒගොල්ලන් ඩිපොසිට් කරොත් ඒකෙන් commission එකක් ලබා ගන්න. මම ඔයගලන්ට මගේ deposit history එකට ගිහිල්ලා පෙන්නන්න. මම මේකට පළවෙනි වීඩියෝ එකේ මම ලයිව් ඩිපොසිට් එකක් දෙම සතෝසි ලක්ෂයක්. මම අද withdraw කරන්න යද්දි මේගොල්ලන් කියන gigahertz power 2000ට වැඩි තියෙන්න ඕනේ කියලා. මම ඒ හින්දා ආයෙත් ලක්ෂයක් ඩිපොසිට් කරා. මොකද මට මුලින් 1,20,000ක් ඩිපොසිට් කරන්න මට ලක්ෂ ඩිපොසිට් කරන්න වෙන්නේ නැහැ. මම ඒ හින්දා අද ලක්ෂයක් ඩිපොසිට් කරලා withdraw එක ගත්තා. මම ඔයගලන්ට withdraw history එකට ගිහිල්ලා පෙන්නන්න. මෙතන withdraw history එකට ගියාට පස්සේ ඔයගලන්ට පේනවා 2028 වෙනි මාසේ 16
BTC 0.1ක් මම විත්ඩ්‍රෝ කරලා තියෙනවා. මම මගේ Coinbase එකට ගිහිල්ලා දැන් ඕගොල්ලන්ට පේනවා මෙතන මගේ අගෝස්තු 16 වෙනිදා 2:34ට මගේ සතෝසි 1,10,000ක් මගේ ඩිපොසිට් වෙලා තියෙනවා මගේ Coinbase account එකට. මම ඔයගොල්ලන්ට ආයෙත් ගිහින් පෙන්නන්න. මේ තියෙන මම විත්ඩ්‍රෝ කරපු සතෝසි 1,10,000 මම Coinbase එකට ආව සතෝසි 1,10,000 විනාඩි 30ක් ඇතුළත මට විත්ඩ්‍රෝ එක හම්බුණා. ඇත්තටම මේක සුපිරියටම ගෙවින් කරන සයිට් එක. මම ඔයගොල්ලන්ට ආයෙත් පෙන්නන්නම්. මේ තියෙන 2020 8 වෙනි මාසේ 16 2:04ට මම විත්ඩ්‍රෝ කරලා තියෙනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්න 2:34 වෙද්දි හරියට පැය භාගකින් මට විත්ඩ්‍රෝ එක ඇවිල්ලා තියෙනවා 2028 වෙනි මාසේ 16. ඔයගොල්ලන්ට මෙතන පෙන්නනවා කම්ප්ලීට්. මේ විදිහට මට විත්ඩ්‍රෝ එක ඇවිල්ලා තියෙනවා. මෙතන තියෙන්නේ මම කලින් කිව්වා වගේ සෙන්ඩ් කරපු සතෝසි ලක්ෂය. මේක ඇත්තටම සුපිරියටම ගෙවින් කරනවා. ඔයගොල්ලන්ට රිස්ක් එකක් අරන් ඩිපොසිට් කරලා මේක වැඩ කරන් යන්න පුළුවන්. රිස්ක් එකක් අරගෙන වැඩ කරන්න කැමති කට්ටිය විතරක් මේක ඩිපොසිට් කරන්න. මෙතන විත්ඩ්‍රෝ එක ගන්න ඕන. මෙතන විත්ඩ්‍රෝ එකට යන්න ඕනේ. මෙතන විත්ඩ්‍රෝ කියන එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ගේ මෙතන ඇඩ්‍රස් එක දීලා තියෙනවා. ඔයගොල්ලන් දීලා තියෙන ඇඩ්‍රස් එක මෙතන පෙන්නනවා. මෙතනට this my withdrawal wallet කියලා එතන එක ටික් එකක් දාලා ඔයගොල්ලන් request withdraw කියන එක ක්ලික් කරන්න. ඔයගොල්ලන් මතක තියාගන්න ඔයගොල්ලන්ගේ බැලන්ස් එක සතෝසි 1,20,000ක් තියෙනවනම් ඔයගොල්ලන් සතෝසි 1,10,000ක් දාන්න. මොකද මේකේ තියෙන ෆුල් බැලන්ස් එක විත්ඩ්‍රෝ කරන්න බෑ. චුට්ට අඩුවෙන් අපි දාන්න ඕනේ. හින්දා මතක තියාගන්න සතෝසි 1,20,000ක් තියෙනවා. සතෝසි 1,10,000ක් විදියට මෙතනට දාලා ඔයගොල්ලන් request withdraw ක්ලික් කරන්න. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට පෙන්නන්න මේ විදිහට මෙතන ක්ලික් කරාට පස්සේ ඔයාලට පෙන්නන මෙතන මගේ දැන් you need ද කියලා පෙන්නන සතෝසි ලක්ෂයක් තියෙන්න ඕනේ කියලා. ඔයාලට මෙතන request is created කියලා මේ විදිහට පෙන්නයි. ඊට පස්සේ ටික වෙලයකින් ඔයාගේ withdraw එක wallet එකට ඒ විදිහට තමයි මේ site එක වැඩ කරන් යන්න තියෙන්නේ. ඇත්තටම මේක හොඳට ගෙවීම් කරන සුපිරි mining site එක. ඔයගොල්ලන් රිස්ක් එකක් ගන්න කැමති නම් විතරක් මේක ඩිපොසිට් කරලා වැඩ කරන් යන්න. ඇත්තටම සුපිරි site එක. මේ site එක ගැන මෙච්චරයි කියන්න තියෙන. වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. නොදන්න යාළුවන්ටත් දැනගන්න වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න.